ආයිබෝන් කියලා පිළිගන්නවා හැමදෙනාම අද කතා කරන්නේ ස්කින් එකක් ෂයින් කරන්නේ කොහොමද කියලා. තාමත් ඔයාලා මගේ channel එකට subscribe කරලා නැත්නම් අදම subscribe කරලා එකතු වෙන්න. අපි ඔයාලට අලුත්ම Photoshop, Illustrator, InDesign, ඒ වගේම Premiere Pro හා After Effects ගැන අලුත්ම දැනුම අපි ඔයාලට අරන් එනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාලා image එක open කරගන්න. open ගිහිල්ලා ඔයාලගේ image එක select කරන්න. ඔයාලට මේ image එක download කරගන්න පුළුවන්. මම link එක දාලා දෙනවා description එකේ. ඒකෙන් ගිහිල්ලා download කරගන්න. image එක open කරගන්න. image එක open කරලා control plus press කරලා image එක ටිකක් zoom කරගන්න. background layer එක select කරලා control J press කරලා duplicate එක ගන්න. ආයි control J press කරලා තවත් duplicate එකක් ගන්න. උඩම duplicate එක නම් කරන්න dark කියලා. ඒ වගේම දෙවෙනි layer එක නම් කරන්න light කියලා. මේ dark කියලා නම් කරපු layer එක ඔයාලා unvisible කරන්න. ඔයාලට ඒකට මෙතන මේ ඇහැ වගේ තියෙන එක off කළාම මේක unvisible කරන්න පුළුවන්. ඊට පස්සේ මේ light layer එක select කරලා ඒකේ blending mode එක මාරු කරන්න multiple වලට. ඊට පස්සේ මේ layer එක උඩ double click කරන්න ඔයාලා. එතකොට ඔයාලට layer style panel එක open වෙනවා. ඒකේ මෙන්න මෙතන තියෙන handle එක ඔයාලා දකුණට පැත්තට අරන් එන්න. මේ skin එකේ light දැන් වඩාත් හොඳට පේන විදිහට. මේ අරන් වෙලා ඔයාලා මේ handle එක උඩ alt එකත් එක්ක click කරන්න. එතකොට මෙන්න මේක break වෙනවා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට මේ handle දෙක වෙන වෙනම adjust කරලා මෙතන skin එක ගොඩක්ම smooth වෙන විදිහට හදාගන්න. මෙතෙන්දී ඔයාලා මේ skin එකේ එළිය තැන් හොඳට පේන විදිහට මේ handle දෙක adjust කරලා හදාගන්න. හැබැයි ගොඩක්ම shine වෙන්න හදාගන්නත් එපා. හදාගෙන okay press කරන්න. ඊට පස්සේ මේ dark layer එක visible කරන්න. ඒ layer එක select කරලා ඒකේ blending mode එක screen විදිහට මාරු කරන්න. ඊට පස්සේ මේ උඩ double click කරන්න. layer style panel එක open වුණාම ඊට පස්සේ ආලා මෙන්න මේ dark පැත්තේ තියෙන handle එක අරගෙන ඔයාලගේ දකුණට පැත්තට අරන් යන්න. මෙන්න මේ විදිහට dark දැන් හොඳටම පැහැදිලිව පේන විදිහට. ඊට පස්සේ මේ handle එක උඩ alt එකත් එක්ක click කරලා මෙන්න මේ විදිහට හදාගන්න. මෙන්න මේ විදිහට හදාගෙන ඔයාලා ඕකේ කරන්න. ඊට පස්සේ මේ layer දෙකම shift එකත් එක්ක select කරන්න. එතකොට මේ layer දෙකම select වෙනවා. ඊට පස්සේ ඔයාලා මේ layer එක group කරන්න. මේ group එකට ඔයාලා layer mask එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලා මේ layer mask එක select කරලා තියෙද්දි image වල apply image යන්න. මේ setting වලින් layer එක merge කියලා දෙන්න. channel එක RGB මේ invert කියන එක uncheck කරලා තියන්න. ඒ වගේම blending mode එක multiple දෙන්න. opacity 100% දෙන්න. ඒ වගේම mask කියන එකත් uncheck කරලා තියලා ඔයාලා okay කරන්න. දැන් ඔයාලට මේකේ වෙනසක් වෙනවා. ඉතින් මේ image එකේ දැන් මේ skin එකට ඉස්සලා තිබිච්ච matte ගතිය අයින් වෙලා depth එකක් ඇහිලා තියෙනවා. ඔයාලට ඒක පේනවා ඇති. දැන් ඔයාලට මේක වෙනසක් කරගන්න ඕන නම් මේ layer එක උඩ double click කරලා ඔයාලට මේකේ වෙනස්කම් කරගන්න පුළුවන්. මේ විදිහට වෙනස්කම් කරලා ඉවර වුණාට පස්සේ ඔයාලට පේනවා ඇති
මේක ටිකක් zoom කරගන්න. ඔයාලට පේනද මේ S2 සහ තොල් වල තියෙන සජීවී බව අයින් වෙලා තියෙනවා. අපි ඒක කොහොමද අහපව හදන්නේ කියලා බලමු. ඔයාලා adjustment layer එක ගන්න. අලුත් solid color එකක්. color එක සම්පූර්ණයෙන්ම white දෙන්න. white දීලා okay කරන්න. මේ layer එක උඩ double click කරන්න. layer style panel එකෙන් ඔයාලා මෙන්න මේ handle එක අරගෙන මෙහාට එන්න. මේ handle එක ඔයාලගේ දකුණට පැත්තට අරන් එන්න. ඊට පස්සේ මේ alt එකත් එක්ක මේක උඩ press කරන්න. මේක break වුණාම මෙන්න මේ විදිහට අරන් එන්න මෙහාට. මේක adjust කරලා ස්මූත් වෙන විදිහට මේ තොලේ සජීවී බව පේන විදිහට ඩීටේල් පේන විදිහට ඔයාලා මේ හැන්ඩල් දෙක ඇඩ්ජස්ට් කරලා හදාගන්න. ඊට පස්සේ ඕකේ එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මේ ලේයර් මාස්ක් එක සිලෙක්ට් කරලා control I ප්‍රෙස් කරන්න. ඒ කියන්නේ invert එක. ඊට පස්සේ brush tool එක අරගන්න. foreground color එක white තියෙද්දි මේක ඔයාලගේ white නැත්තම් keyboard එකේ D එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මේක size එක හදාගන්න. opacity 75ක් වගේ තියන්න. ඒ වගේම flow එක 80ක් වගේ තියලා මෙතන ඔයාලා මේක පාට කරන්න. මේ විදිහට වැඩිපුර පාට වෙච්ච තැන් ඔයාලා මේ foreground color එක black තියෙද්දි පාට කරන්න. ඒකට ඔයාලා keyboard එකේ X අකුර press කරන්න. ඊට පස්සේ මේ S2 අපි detail ගන්න ඕනේ. ඒකට ඔයාලා තව adjustment layer එකක් ගන්න. solid color එකක්. ඒකත් සම්පූර්ණයෙන්ම white දෙන්න. මේ layer එකටත් double click කරන්න. මේ empty area එක උඩ මේ handle එක ඔයාලා දකුණට පැත්තට අරන් එන්න. මේ ඇහි detail පේන විදිහට. ඊට පස්සේ ඔයාලා මේ handle එක උඩ alt එකත් එක්ක press කරලා මේක break කරගෙන මේ විදිහට smooth වෙන විදිහට මේක හදා ගන්න. ඊට පස්සේ OK එක press කරන්න. මේ layer mask එක උඩ select කරලා control I press කරන්න. brush tool එක අරගන්න. opacity 75යි, flow එක 80යි. layer mask එක select කරලා තියෙද්දි foreground color එක white තියෙද්දි මේක ටික zoom කරගෙන brush එක size එක අඩු කරලා මේ විදිහට color කරන්න. මේකේ opacity ටිකක් අඩු කරන්න. මේ තියෙන්නේ අපේ final result එක. උඩ layer එක select කරලා තියෙද්දි මේ group එක shift එකත් එක්ක select කරන්න. එතකොට මේ ඔක්කොම layer select වෙනවා. ඊට පස්සේ මේ layer සියරම group කරන්න. දැන් ඔයාලට පේනවා අපේ ඉස්සෙල්ලා තිබිච්ච skin එකේ matte කරිය අයින් වෙලා depth එකක් ඇහිලා තියෙනවා. ඒ වගේම skin එකට side nails ඇහිලා තියෙනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්න. වීඩියෝ එක කැමති නම් like එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. අදහස් යෝජනා චෝදනා යට description එකේ දාන්න. ඒ වගේම අපි හෙට කතා කරමු Photoshop වලින් කොහොමද 3D text නිර්මාණය කරන්න කියලා. එහෙනම් ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්.